මට අවශ්‍ය කරන දැන් මේ වැඩිහිටි සමිතිය ඔක්කොම 13500ක් තියෙන අපේ රටේ. මේ වැඩිහිටි සමිතිය සවි බල ගන්නවන්න. ඒකට අපි රුපියල් ලක්ෂයක් අපි වැඩිහිටි සමිතියකට ලබා දෙනවා. එතකොට වැඩිහිටි සමිති 2000කට පළවෙනි අදියර හැටියට අපි රුපියල් ලක්ෂයක් ලබා දෙනවා. ඒ ලක්ෂයේ අපි කරන්නේ ඒ වැඩිහිටි සමිතිය සවි බල ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඒ වැඩිහිටි සමිතිය නිර්දේශ කරන මොකක් හරි පුංචි ව්‍යාපාරයක් හරි මොනවාරි දෙයක් පටන් අරගන්න අවශ්‍ය කරන කට්ටියට මම සමෘද්ධි බැංකුව මදිගින් ඔවුන්ට මම ණයක් ලබා දෙනවා. එතකොට ඔවුන්ට ඒ ලබා දෙන ණය තුලින් ඔවුන්ට පුළුවන් අපේ ආර්ථිකයට විශාල දායකත්වයක් ලබා දෙන්න. එතකොට මේක තමයි ප්‍රාථමික කර්මාන්ත අමාත්‍යාංශය සහ අපි ගත්තොත් එහෙම සමාජ සවි බල ගැන්වීම. එතකොට මේ කොටස් දෙක එකට එකතු කළා අර අපි ගත්තොත් එහෙම සමාජ සුභ සාධනය. එතකොට මෙතනදී අපි සුභ සාධනය කියන එක අපි වෙන ආකාරයකින් අපි ඔවුන්ට සුභ සාධනයට වඩා වැඩියමක් අපි ඔවුන්ව සවි බල ගන්නවලා ලබා දෙන වැඩපිළිවෙලක් අද මම ඉදිරිපත් කළා තියෙනවා.